ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ක්‍රීඩක් සර්ගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හොඳම image to video generator එකක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට අපිට තියෙන bell notification එකත් ඕල් දාලා තියාගන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එක like කරලා දැම්ම නැත්නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ තියෙන Google Chrome application එක ඕපන් කරගන්න. ඕපන් කරලා සර්ච් කරන්න Pixels AI කියලා. මම මෙන්න මේ වගේ Pixels AI කියලා සර්ච් කරනවා. ඉතින් Pixels AI කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ වගේ උඩින්ම සයිට් එකක් තියෙනවා. අන්න ඒ සයිට් එකට ඔයගොල්ලෝ යන්න ඕනේ. අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ Gmail එක පාස්වර්ඩ් එක දීලා මේක ලොග් වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට දවසකට කොයින්ස් මේක 60ක් හම්බ වෙනවා. ඉතින් ඒ කොයින්ස් වලින් තමයි ඔයගොල්ලන්ට ඉමේජ් ජෙනරේට් වීඩියෝ ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් describe the content do you want to create අන්න එතන තමයි ඔයගොල්ලෝ ප්‍රොම්ප්ට් එක දෙන්න ඕනි. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉමේජ් වගේ ඉමේජ් එක ප්ලස් අයිකන් එක. අන්න ඒකට ඔයගොල්ලෝ ඉමේජ් එකක් ඇඩ් කරලා තමයි මේ වීඩියෝ එක ජෙනරේට් කරගන්න ඕනි. ඉතින් මම මෙන්න මේ වගේ මෙන්න මේ ඉමේජ් අයිකන් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඔයගොල්ලන් ගැලරි එකට තමයි යන්නේ. ඔයගොල්ලන්ට අවශ්‍ය ඉමේජ් එක මේකට ඇඩ් කරගන්න ඕනි. ඉතින් මම මෙන්න මේ වගේ පොඩ්ඩක් වෙලා ලෝඩ් වෙනවා මේක මෙතනට ඇඩ් වෙන්න. මං කලින්ම ෆොන්ට් එක හදලා තිබ්බා. අන්නේ ඔයාලට කැමති ෆොන්ට් එකක් දෙන්න පුළුවන්. කැමති ඉමේජ් එකක් ජෙනරේට් කරගෙන කැමති ඉමේජ් එකකට ඔයාලා කැමති ෆොන්ට් එකක් දෙන්න. දීලා මෙතන ඩියුරේෂන් එක ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඩියුරේෂන් එක මං මෙන්න මෙතන වගේ 8ක් දෙනවා. ඉතින් 8ක් දුන්නාම ඔයගොල්ලන්ට කොයින්ස් 40ක් යනවා. ඉතින් ඔයගොල්ලෝ 5ක් දුන්නාම තමයි ඔයගොල්ලන්ට කොයින්ස් දෙකක්, කොයින්ස් 20ක් යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ප්‍රෝ එක ගන්න වෙනවා. මේක පික්සල් වගේ කියන්නේ මේක ක්වොලිටි මේව කරගන්න. ඉතින් මෙන්න මෙතන ක්‍රියේට් කියලා බටන් එක ක්ලික් කරාම මේක ජෙනරේට් වෙනවා. අපි බලමු කොහොමද කොච්චර ලස්සනට මේක ජෙනරේට් කරලා දෙනවද කියලා. ඉතින් ඔන්න මෙන්න මේ වගේ අපේ වීඩියෝ එක ජෙනරේට් වුණා. අපි බලමු මේක. ඉතින් පල්ල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.